නංගි මල්ලේ සියලු දෙනාටම අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් කියලා අපි පිළිගන්නවා. අද ජාතික පාසල ඔබ වෙනුවෙන් ඉදිරිපත් කරන දෙවන දවස මේ අලුත් වර්ෂයට විශේෂයෙන්ම 2022 අපොස සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන ඔබ වෙනුවෙන් අපි අද සිට සෑම අඟහරුවාදාකම ඉංග්‍රීසි විෂය පිළිබඳව සාකච්ඡා කරන්න තමයි ඔන්න බලාපොරොත්තු තියාගෙන ඔබ මේ විදිහට මුණ ගැහෙන්නේ. ඉංග්‍රීසි කියවනක් තියෙනවා try and try one day you can fly කියලා. අපිට ඉගිලෙන්න බෑ. හැබැයි අපේ ජයග්‍රහණ අපිට උදා කරගන්න පුළුවන්. මෙතන ඉගිලෙනවා කියලා අදහස් කරන්නේ ඇත්තටම අපේ ජයග්‍රහණ. ඉතින් ඔබේ ජයග්‍රහණ ඔබට උදා කරගන්න ඕන නම් හැම මොහොතකම උත්සාහ කරන්න. උත්සාහය අතාරින්න එපා. ඉංග්‍රීසි විෂය කිව්වම අපිට ටිකක් හිතෙන්නේ ටිකක් අපහසුයි. අපි අකමැති වගේ අපිට හැඟීමක් තමයි තියෙන්නේ. නමුත් ඉංග්‍රීසි විෂය කියන්නේ විශේෂයෙන්ම O level විභාගයට මුහුණ දෙන ඔබට සමත් වීම අනිවාර්ය වෙන විෂයක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් ඔබ මොන මට්ටමක හිටියත් මේ වෙනකොට ජාතික පාසල හරහා අපි ඔබට ඉංග්‍රීසි විෂය තුලින් හොඳ සාමර්ථ්‍යයක් දක්වා යාමට අවශ්‍ය වෙන උපදෙස් සමීප කරන්න ඕන බලාපොරොත්තුෙන් ඉන්නේ. ඒ වෙනුවෙන් බොහොම වටින ගුරු මණ්ඩලයක් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. අපි ඒ අය කවුද කියලා හඳුනගමු. අද ඔන්න අපිත් එක්ක බොහොම ආදරෙන් ඉංග්‍රීසි විෂය පිළිබඳව ඔබව දැනුවත් කරන්න අපිත් එක්ක සම්බන්ධ වෙනවා කොළඹ තර්ස්ටන් විද්‍යාලයේ නීෂා රත්නායක ටීචර්. අයිබෝවන්. අයිබෝවන් මේනකා. ඒ වගේම තමයි අපිත් එක්ක සම්බන්ධ වෙනවා ශානි මදගොඩ ටීචර් කොළඹ අශෝක විද්‍යාලය. අයිබෝවන්. ඒ වගේම අපිත් එක්ක සම්බන්ධ වෙනවා රංගන ප්‍රේමනාත් සර් කොළඹ අශෝක විද්‍යාලය. අයිබෝවන් සර්. දැන් ඔන්න නංගි මල්ලේ ඔබේ අපොස සාමාන්‍ය පෙළ විභාගය වෙනුවෙන් ඉංග්‍රීසි විෂය පිළිබඳව ඔබව දැනුවත් කරන්න ඔබට අවශ්‍ය වෙන දැනුම සමීප කරන්න අපිත් එක්ක මේ ගුරු මණ්ඩලය තමයි මේ මාස කිහිපය පුරාවටම එකතු වෙන්නේ වගේම ඔබට අවශ්‍ය වෙන මේ විෂය කරුණු ජාතික පාසල ඔස්සේ සමීප කරන්නේ. දැන් විෂයක් විදියට ගත්තහම අපි ටිකක් බය වෙන විෂයක් නේ ඉංග්‍රීසි විෂය කියලා කියන්නේ. අපි ඇත්තටම එහෙම වෙන්න ඕනිද? විභාගයේදී අපි අනිවාර්යයෙන්ම ඉලක්කයක් තියාගන්න ඕන අපේ සියලුම විෂයන් සමත් වෙන්න. එතකොට ඉංග්‍රීසි විෂය පිළිබඳව අපි කොහොමද ටිකක් වැඩිපුර අවධානයක් දෙන්නේ කියන කාරණා පිළිබඳව අපි කතා කරනවා. මුලින්ම අපි කතා කරන්න සූදානම් වෙන්නේ අපේ නීෂා රත්නායක මිස් එක්ක. මේනකා අපි අපේ මේ අපි වෙන ආරම්භන ජාතික රූපවාහිනියක බොහොම විශ්වාසයෙන් එකතු වෙලා ඉන්න අපේ 2022 වර්ෂයේ සාමාන්‍ය පෙළ කණ්ඩායමේ සියලුම දුවල පුතාලට සුබ නවවසරක් වේවා. ඒ වගේම ජයග්‍රාහී සාර්ථක නවවසරක් වේවා කියලා අපි ගුරු මණ්ඩලයේ විදිහට ප්‍රාර්ථනා කරමින් තමයි ඔන්න වැඩසටහන පටන් ගන්නෙ. මේනකා මම කැමති මේනකා අහපු ප්‍රශ්නෙත් එක්කම එන්න. Everybody says that English is a kind of a very difficult paper. එහෙමද හිතාගෙන ඉන්නේ. මේ ඉංග්‍රීසි පේපර් එක හරි අමාරුයි. O level විභාගයකට අමාරුම විෂය ඉංග්‍රීසි විෂය වගේ හැඟීමක්ද තියෙන්නේ. එහෙනම් දුවේ පුතේ අද ඉඳලා ඒ හැඟීම ඔබ වෙනස් කරගන්න ඕන. මොකද ඇත්තටම මේනකා මේ ගුරු මණ්ඩලයත් සාක්ෂි දරාවි. අපේ ඉංග්‍රීසි පේපර් එක ඇත්තම කිව්වොත් එහෙම අපහසු පේපර් එකක් නෙවෙයි. ඔබ හොඳ අවබෝධයෙන් ස්ට්‍රක්චර් එක ව්‍යුහය දැනගෙන ප්‍රශ්න වලට සූදානම් වෙලා හොඳ අවබෝධයකින් විභාගයට ලෑස්ති වුණොත් you have 3 more months if I say, so you have enough time to get ready. ඔබට මාස 3ක කාලයක් තියෙනවා ඉදිරියේදී. අපි බොහොම කැපවීමෙන් ඔබ වෙනුවෙන් රිවිෂන් පාඩම් මාලාවක් අරගෙන යනවා මේනක අද ඉඳලා. එතකොට අද අපි පටන් ගන්න පේපර් එකේ ස්ට්‍රක්චර් එක ගැන කියද්දී ඔයගලන්ට තේරෙයි ඔයගලන්ට කොහොමද මේ ලකුණු ටික earn කරගන්න තියෙන්නේ කියලා. So Menaka, I will start with the paper. So dear children, if we take a language, there are basic skills that we need to master in a language. දරුවනේ අපි මේ යම්කිසි භාෂාවක් ඉගෙන ගන්නකොට ඒ භාෂාව මාස්ටර් කරාද ප්‍රගුණ කළාද කියලා දැනගන්නේ ඒකේ තියෙන ස්කිල්ස් අපි හරියට අපිට ළඟා කරගත්තොත්. එතකොට ඉංග්‍රීසි භාෂාව විතරක් නෙවෙයි ඕනම භාෂාවක මේ වගේ ස්කිල්ස් තියෙනවා. අපි ඉංග්‍රීසියේදී මේ 4 basic skills කියනවා. You can see it on the screen even. Reading, ඔයගොල්ලෝ දන්නවා කියවීම, writing, ලිවීම, listening, සවන් දීම, speaking. ඒ කියන්නේ කතනය. So they are the basic language skills that you have to master when you are learning a language. So when we come to this O-level paper, what are the skills that we are going to check on? ඒක තමයි දුවේ පුතේ ඔබට වැදගත් වෙන්නේ. ඔබ අපස සාමාන්‍ය පෙළ විභාගයට ලියන්න යනකොට O-level paper එක අතට හම්බුණාම පේපර් එකේ මොනවද ඔබෙන් බලාපොරොත්තු වෙන ඔබේ පරීක්ෂා කරන්න බලාපොරොත්තු වෙන ස්කිල්ස් බලන්න ස්ක්‍රීන් එකේ ඔයගලන්ට දකින්න හම්බෙයි reading, writing,
vocabulary and grammar තමයි වැඩිපුර ටාගට් කරන්නේ. reading, writing, vocabulary කියන්නේ වචන, වාග්මාලාව. ඒත් එක්කම දුවලා පුතාලා හොඳින් දන්නවා grammar කියලා කියන්නේ ව්‍යාකරණ. ඒ කියන්නේ language එකේ ඇත්තටම කිව්වොත් කෝ එක හරය තමයි grammar. ඉතින් අපි ඕගොල්ලන්ට මේ පාඩම් මාලාව හරහා රිවිෂන් මාලාව හරහා උගන්වන්න උත්සාහ කරන්නේ දුවේ පුතේ. ඕගොල්ලන්ව තව ටිකක් ෂාප් කරන්න try කරන්නේ කොහොමද මේ reading, writing, ඒත් එක්කම මේනකා vocabulary, ඒත් එක්කම grammar. මේ කොටස් 4 කොහොමද අපි ටෙස්ට් වලට මුහුණ දෙන්නේ? කොහොමද මේවට අපි සාර්ථකව උත්තර ලියන්නේ කියලා. දැන් එතකොට නිෂාමිස් මට දැන් තා පොන්චි ප්‍රශ්නයක් ආවා. ඒක මට විතරක් නෙවෙයි. මම මේ නියෝජනය කරන අපේ නංගිලා මාලිලානේ. කොහොමද මේ පේපර් ස්ට්‍රක්චර් එක කොයි විදියටද හැදෙන්නේ? ඒකෙදි කොයි වගේද ෆස්ට් පේපර් එකේ ස්ට්‍රක්චර් එක නිර්මාණය වෙන්නේ කියලා අපි ටිකක් කතා කරමු. ඔව්. දැන් මේනකා ඕන දෙයක් අහන්න. මොකද මේනකානේ අපේ දරුවා අද දවසේ ස්ටුඩන්ට් මෙතන. මේනකා දැන් ඔයා අහුවා වගේ පේපර් එක කොටස් දෙකයි. දුවලා පුතාලා මං හිතන්නේ දැන් නම් මොඩල් පේපර්ස් එහෙම කරලා පාස් පේපර්ස් කරලා you are a bit familiar with this structure because we have two papers, paper 1 and paper 2. All together there are 16 questions. ප්‍රශ්න 16ක් තියෙනවා. එතකොට මේක දෙකට බෙදෙනවා පුතේ. 1 to 8 ටෙස්ට් එක එන්නේ paper 1 එකට. You have 1 hour. පැයක් ඇතුළත තමයි පළවෙනි paper එක ඔයගොල්ලෝ complete කරන්න ඕන. For the second paper you have another 8 questions. Keep it in your mind starting from test number 9. හරිද? ඒ කියන්නේ අපි දෙවෙනි පේපර් එකේ තමයි ඊළඟ ප්‍රශ්න 8 හමු වෙන්නේ. ඒක නම්බර් කරන්න පටන් ගන්නේ ටෙස්ට් නම්බර් 9 වල ඉඳලා 16 දක්වා. එතකොට ඒ දෙවෙනි පේපර් එකට හම්බ වෙනවා පැය දෙකක කාලයක්. All together you have 3 hours and 16 questions. මේනකා නිකන් හිතුන්නේ නැද්ද තෝරගන්න ප්‍රශ්න එහෙම නැද්ද කියලා නේද? Sometimes our children may think that you have some selections. Dear children, in this paper all the 16 questions are compulsory. එකක්වත් අපේ දුවලා පුතාලට අර writing වලදී තියෙනවා ඔබ කැමති choice එකක් තෝරලා ලියන්න. හැබැයි ප්‍රශ්න 16ම අනිවාර්ය ප්‍රශ්න. ඔයගොල්ලෝ ඒවට උත්තර ලියන්න ඕන. ඒ ප්‍රශ්න 16 හරහා තමයි ලකුණු එන්නේ. මේනකා when I talk about the first paper you can see there are 8 tests. in question numbers. ඔය තියෙන්නේ 1 to 8 දාලා තියෙනවා. එතකොට දුවේ පුතේ මම මේ අරන් තියෙන්නේ 2021 තමයි අපිට තිබ්බ ලේටස්ට්ම පසුගිය පාස් පේපර් එක. එතකොට ඒ පේපර් එකේ ඔන්න ඔය රටාවට තමයි මේ ස්කිල්ස් ටික ඒගොල්ලෝ arrange කරලා තිබ්බේ. පේපර් එක කම්පයිල් කරද්දි මේ පේපර් එකේ ප්‍රශ්න 8ක් තියෙනවා. හැම ප්‍රශ්නයකටම හම්බෙන්නේ 5 marks. So each question carries 5 marks and all together 8 by 5 40 marks. එතකොට මේ විදිහට reading, vocabulary, grammar and language functions, writing වගේ ප්‍රශ්න තියෙනවා. අපි හොඳාකාරවම paper 1 එක ගැන කතා කරද්දී පුතේ රංගන සර් තව ටිකක් ඉදිරියේදී කතා කරයි writing ගැන. අපිට paper 1 එකේ මේනකා අනිවාර්යයෙන්ම writing questions දෙකක් හම්බ වෙනවා. writing දෙකක් බොහොම සරල writing දෙකක් තියෙන්නේ. අපි structure එක පුරුදු වුණාම අපේ දුවලා පුතාලට that will be very easy to write or answer. හරි. මේනකා එහෙනම් පළවෙනි ප්‍රශ්න පත්‍රය හරි නේද? ඔව්. අපි දැන් ඊළඟට දැනගමු දෙවැනි ප්‍රශ්න පත්‍රය මොන වගේ ආකෘතියකින්ද සකස් වෙන්නේ සහ අපි මොන වගේ දේවල් වලටද පිළිතුරු ලියන්න ඕන. අපිට පිළිතුරු ලියන්න ප්‍රශ්න තෝරගන්න පුළුවන් ද වගේ ප්‍රශ්න ගැන අපි ඊළඟට සාකච්ඡා කරමු. නිෂාමිස්. ඔව් මේනකා. දැන් එතකොට මම කිව්වා පුතාලට first paper එකේ writing questions දෙකක් එනවා කියලා. ඒත් එක්කම දුවේ පුතේ second paper එකේ. In the second paper you also have 2 writing questions. So this is very important what you see on the screen. Screen එක දිහා බැලුවොත් ඕගලන්ට පෙනෙයි paper 1 එකේ writing වලදී what are the things that they are going to check on. If you have done some past papers or model papers, you might have seen these 2 symbols, C and L. ඔගොල්ලෝ දැකලා ඇති දුවේ පුතේ past papers වල එහෙම model papers වල එහෙම ඔය writing questions ගාව දාලා තියෙනවා C අකුරක්, L අකුරක්, එහෙම නැත්නම් C L O M කියලා වගේ ඔගොල්ලෝ දැකලා ඇති. එතකොට මොනවද මේ? මේවට අනුව තමයි ඕගොල්ලන්ට writing වලදී ලකුණු හම්බෙන්නේ කියන එක ඕගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ. එතකොට මේනකා මෙතන තියෙන්නේ මේ paper 1 එකේ writing වලදී මේගොල්ලන්ට ලකුණු 5 ලැබෙන්නේ අපේ දුවලා පුතාලට content එක. ඒ කියන්නේ ඔබ අඩංගු කරන කරුණු.
කරුණු වලට ලකුණු 2කුත් ලැන්ග්වේජ් එක. ඒ කියන්නේ ඔබ ග්‍රැමර් කොහොමද පාවිච්චි කරන්නේ, වොකැබියුලරි එක කොහොමද පාවිච්චි කරන්නේ, මේ දේවල් ගැන සලකලා ඔබට ලකුණු 3කුත් දෙනවා. ඒ විදිහට තමයි ලකුණු 5 ලැබෙන්නේ. ෆස්ට් පේපර් ෆස්ට් පේපර් එකේම රයිටින්. ඕකම තමයි මේනකා ඩිවෙලොප් වෙන්නේ තව ටිකක් සෙකන්ඩ් පේපර් එකට යද්දි රයිටින් වලදී. සෙකන්ඩ් පේපර් එකේ ස්ට්‍රක්චර් එක මම කිව්වා they start the questions or the test from test 9 to 16. 9 සිට 16 දක්වා තමයි මේනකා මේකෙත් ප්‍රශ්න ටික වෙන් වෙන්නේ. ඔක්කොම ප්‍රශ්න 16යිනේ. You have 2 hours. පැය දෙකක් තියෙනවා පේපර් එකට උත්තර ලියන්න. Again you have 2 compulsory writing questions. writing questions උත් දෙකක් තියෙනවා. එතකොට දුවේ පුතේ මෙතන මේ ආය පාරක් ඕගොල්ලෝ ස්ක්‍රීන් එකේ දකින්නේ the skills and the questions that they have arranged in the recent past paper 2021. Okay, 2021 O level paper එකේ arrangement එක තමයි to get a rough idea about this they have shown you. So look at this. මෙතනදීත් vocabulary, grammar and language functions, reading, ඒත් එක්කම writing තමයි ඒගොල්ලන්ගේ skills විදිහට check කරලා තියෙන්නේ. එතකොට මෙතනදී නම් each question brings out different marks. එක ප්‍රශ්නය විවිධ ලකුණු තමයි මේනක අරගෙන එන්නේ. දැන් පළවෙනි පේපර් එකේ එහෙම නෙවෙයිනේ. 8 වරක් 5 46 කියලා ලකුණු ලැබුණා. දැන් ඉතුරු ලකුණු 60 ගන්න අපිට මේ බලන්න සමහර ප්‍රශ්නවලට they have given you 5 marks. ලකුණු 5 දීලා තියෙනවා. ඒත් එක්කම අපි එක මට්ටමකදී ඕගොල්ලන්ගේ බලනවා reading comprehension ප්‍රශ්නයක්. බොහෝ දුරට ඒක අනිවාර්යයෙන්ම ඒ විදිහටම ගොඩක් කාලයක් ඇවිල්ලා තියෙනවා. ඒ reading comprehension එකේදී අපි ලකුණු 7ක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඒත් 8ක් අරගෙන ඇවිල්ලා තියෙනවා දුවේ පුතේ. ඒත් එක්කම ඕගලන්ට අපි gap filling වගේ close passage එකක් සාමාන්‍යයෙන් බොහෝ දුරට ඇතුළත් වෙලා තිනවා. ඒකෙදි ලකුණු 7ක් ඇවිල්ලා තියෙනවා. හැබැයි very important to understand මේනකා මෙතනදීත් වැඩි ලකුණු ප්‍රමාණයක් වෙන් වෙනවා writing වලට. ඒක දැක්කම තේරුණානේ. ලකුණු 10ක් සහ ලකුණු 15ක්. එතකොට දුවේ පුතේ ඕගලන්ට තේරෙනවා පේපර් එකේ writing වලට second paper එකේදී ලකුණු 25ක් වෙන් වෙලා තියෙනවා. දැන් අර writing වලට අදාළව තියෙන question වලදී අර කලින් අපිට ටීචර් කියලා දුන්නා වගේ අර functions වලට C L O M කියලා functions වලින් අපිට මාක් කරලා තියෙනවනේ. ඒ කියන්නේ විවිධ දේවල් වලට අදාළ ලකුණු ප්‍රමාණ තියෙනවා. ප්‍රමාණ තියෙනවා. දැන් මෙන්නක අපි ඊළඟ ස්ලයිඩ් එකට ගියොත් අපිට ඒ criteria බලන්න පුළුවන්. දැන් අන්න හරි. ඔය තියෙන මේනක එතකොට paper 2 එකේ writing question numbers තියෙනවා. ද්විපුතේ මේක හරි සරලයි. ඔයගලන්ට ඔළුවේ තියාගන්න පුළුවන්. Question paper එක ගත්තම test number 14 and test number 16 they are your writing questions. 14යි 16යි කියන්නේ writing questions දෙක පුතේ. In test number 14 they will give you a chart or a type of a letter. chart එකක් හරි letter type එකක් හරි දෙන්නේ formal හරි informal හරි. You have to select one out of that. Okay? You can write down a chart or if you can select out the letter. දෙකෙන් එකයි. වචන සාමාන්‍යයෙන් අපි 100ක විතර ටාගට් එකක් දීලා ලකුණු 10කට ලියනවා. මෙතනදි මේනකා කන්ටෙන්ට් එක අපි 100 අකුරෙන් කියන්නේ ලකුණු 3ක්, ලැන්ග්වේජ් එක ඔබ හරියට වචන පාවිච්චි කරලා ස්ටෑන්ඩඩ් ඉංග්‍රීසි පාවිච්චි කරලා ලියනවාද ලකුණු 3ක්. ඒත් එක්කම ඕගනයිසේෂන්. ඔයාලා කොහොමද මේක පෙළ ගැස්ම සකස් කරගෙන ඕගනයිස් කරේ කියන එකට ලකුණු 2ක්. ඒත් එක්කම mechanics of writing. මං හිතනවා you are not much familiar with this term mechanics of writing. Here they check the spelling, capitalization and those important things. දැන් ඕනම especially punctuation marks, yes. all are included. දැන් අපි ගත්තොත් mechanics of writing කියලා කියන්නේ අපි ඕනම කෙනෙකුට පුතේ භාෂාවක් හසුරවන්න පුළුවන්. හැබැයි අපි කොච්චර ඒ භාෂාව හැසිරීමේදී ව්‍යක්තද සහ අපේ language එක decentද කියලා බලන හොඳ පොයින්ට් එකක් තමයි මේ mechanics of writing කියන්නේ. ඒ කියන්නේ මේනකා ඔයා ලියපු වචනවල spellings හරිද? ඔය හරියට අකුරු ටික ලියලා තියනවද වචනේ? ඒත් එක්කම ඔයා capital simple හරියට පාවිච්චි කරලා තියනවද? ඒත් එක්කම ඔයා හරි විරාම ලක්ෂණ punctuation marks පාවිච්චි කරලා තියනවද? මේකට දුවේ පුතේ ඔයගලන්ට ලකුණු 2ක් හම්බ වෙනවා. ඒ විදිහට තමයි මේ ලකුණු 10 arrange වෙන්නේ test number 14 වලදී. When we come to test number 16 දොළ පුතාලට මහන්සි නැතුව ඇතින් නේද මේනක අපි ටෙස්ට් නම්බර් 16 වලට කලින් ස්ලයිඩ් එකටම යනවා. 16 වලට ගියාම කන්ටෙන්ට් එකට ලකුණු 5ක්, ලැන්ග්වේජ් එකට ලකුණු 5ක්, ඕගනයිසේෂන් ලකුණු 2ක්, මෙකැනික්ස් ඔෆ් රයිටින් වලට ලකුණු 3ක් විදිහට ලකුණු වෙන් කරලා තියෙනවා.
එතකොට දුවේ පුතේ ඔයගලන්ට තේරෙනවා ග්‍රැමර් බලනවා ඔයගලන්ගේ ඒත් එක්කම ඔයගොල්ලෝ කොහොමද වචන ටික ලියලා තියෙන්නේ ඒත් එක්කම කන්ටෙන්ට් එක required length එකට ලියලා තියෙනවද මොකද හැම ප්‍රශ්නයකම writing වලදී they give you a word limit අනිවාර්යයෙන්ම මේනක word limit එකක් දෙනවා ඒ word limit එකට ලියලා තියෙනවද එහෙම වුණොත් තමයි content එකේ full mark එක හම්බෙන්නේ වෙන මොකොත් අඩුපාඩු නැත්තම් content එකේ ඒත් එක්කම relevant වෙන්නත් ඕන අදාළ වෙන්නත් ඕනනේ අපිට දීලා තියෙන topic එකට අදාළ වෙන්නත් ඕන එතකොට ওই විදිහට ලකුණු 15ක් හම්බෙනවා test number 16 එකට test number 16 එකේ අපි techniques වලට ගියාම නම් දුවේ පුතේ ගොඩක් ක්‍රම තියෙනවා dialogue එකක් තියෙනවා අපිට select කරගන්න පුළුවන් බොහෝ දුරට අපිට paper එකේ choices 4ක් විතර හම්බෙනවා speech එකක් essay එකක් article එකක් dialogue එකක් සමහර අවස්ථාවලදී story එකක් build up කරන්න වගේ creative writing part එකකුත් තියෙන්න පුළුවන් you have to select one out of these choices and write down your own answer මේනකා ඔය විදිහට තමයි පැය 3ක් ඇතුළත එකක්වත් මග හරින්න නැතුව ප්‍රශ්න 16ට ලියන්න ඕන අපි උත්තර. එතකොට පළවෙනි පේපර් එකට ලකුණු 40යි 40 marks. second paper එකට ඉතුරු ලකුණු 60 all together you have 100 marks within 3 hours. එතකොට දුවේ පුතේ ලකුණු 100ක් හම්බ වෙනවා ඉංග්‍රීසි ප්‍රශ්න පත්‍රයට. දැන් ඔබ මතක තියාගන්න ඕන තව වැදගත් දෙයක් තියෙනවා. ඔබ බොහොම පැහැදිලිව පිරිසිදු අත් අකුරෙන් ලස්සනට ඔබ පුළුවන් උපරිම හොඳින් පේපර් එක ලියන ගමන්ම අමතක කරන්න එපා ඉංග්‍රීසි භාෂාවේ සංකේත අංකය වෙන්නේ 31. අපේ දරුවෝ දැන් අද ඉඳන් මේක මතක තියාගන්න පටන් ගන්න ඕනේ විභාගෙදී ඔබට ඔබේ ඇඩ්මිෂන් එකත් එක්කත් ඒක දැනුම් දෙනවා. number 31 is this language number or this paper number. ඔය ටික තමයි මේනක අපිට ස්ට්‍රක්චර් එක ගැන කතා කරන්න තියෙන්නේ අපේ දරුවන්. අර දැන් නිෂා මිස් පටන් ගන්නකොටම අපිට කියපු දේ තමයි ඇත්තටම ඉංග්‍රීසි විෂයට අදාළ ප්‍රශ්න පත්‍රය කියන්නේ අමාරු ප්‍රශ්න පත්‍රයක් නෙවෙයි කියන එක. දැන් මේ තියෙන කන්ටෙන්ට් එක පිළිබඳව ඔබට අවබෝධයක් ලබා ගත්තාම ඔබ ගාව තියෙන අඩුපාඩු, ඔබ ගාව තියෙන දුර්වල තැන් මොනවාද අපි ගාව තියෙන වීක්නස් කියලා අපිට අඳුන ගන්න පුළුවන්. ඒ දේවල් අඳුනගෙන ජාතික පාසල හරහා අපි ඔබට ලබා දෙන මේ උපකාරය තුළින් නංගිලා මල්ලිලා ඔබේ තියෙන අඩුපාඩු හදාගෙන විභාගයට සූදානම් වෙන්න ඕන. අපි හිතනවා දැන් ඉඳලම පටන් ගන්නයි කියලා. දැන් ඊළඟට නිෂාමිස් අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ අපේ ශානිමිස් එක්ක. දැන් කලින් අපිට පැහැදිලි කරානේ මේ පේපර් එකේ ස්ට්‍රක්චර් එක හැදෙනකොට රීඩින් ස්කිල් එක බලනවා, රයිටින් ස්කිල් එක බලනවා මේ වගේ දේවල් ගැන අපි කතා කරානේ. ඊළඟට ශානිමිස් අපි කතා කරන්නේ කොහොමද මේ රීඩින් කියන එක පේපර් එක ඇතුළේදී අපිට වැදගත් වෙන්නේ කියන කාරණාව පිළිබඳව නේද? අපි කතා කරමු. ඇත්තටම මේ ශානිමිස් දැන් ගොඩක් වෙලාවට අපි මොන ප්‍රශ්න පත්‍රය හම්බුණත් විභාගයට අපි කියන්නේ හොඳින් කියවන්න. කියවලා ඒ දීලා තියෙන ඉන්ට්‍රොඩක්ෂන්ස් එහෙම හරියට තේරුම් අරගෙන තමයි අපි ප්‍රශ්නට පිළිතුරු ලියන්න පටන් ගන්න ඕනේ කියලා. අනිවාර්යයෙන්ම මේනක. මොකද අපි ඉන්ස්ට්‍රක්ෂන්ස් කියවන එක හරි වැදගත්. ඉන්ස්ට්‍රක්ෂන්ස් අනුව තමයි අපි ක්වෙස්චන්ස් වලට ආන්සර් කරන්න ඕනේ. අපි ක්වෙස්චන් එකකට මුල පුරනකොට පළවෙනියෙන්ම හොඳ කෙයාෆුලි අනිවාර්යයෙන්ම අපි හොඳින් ඉන්ස්ට්‍රක්ෂන් එක කියවන්න ඕනේ. මොකද සමහරක් අවස්ථාවලදී මේනක දෙනවා නම්බර් එක දාන්න කියන. සමහර ළමයි නම්බර් එක දාන්න කියලා තියෙන තැන්වලදී ලෙටර් එක යූස් කරන්න යනවා. ලෙටර් එක දාන්න කියලා තියෙන තැන්වලදී නම්බර් එක යූස් කරනවා. ඒ වගේම අපිට බ්‍රැකට්ස් ඇතුලේ දාන්නත් වෙනවනේ නේද? සමහර වෙලාවට කොටුව ඇතුලේ දාන්න කියනවා. සමහරු ලයින්ස් අඳින්න try කරනවා. අන්ඩර්ලයින් and සර්ක්ලින් මාරු කරගන්න අන්ඩර්ලයින් කිව්වහම අන්ඩර්ලයින් කරන්නේ නැතුව සර්කල් කරනවා. ඉතින් ඒ වගේ පොඩි මිස්ටේක්ස් කරාම ඒ වුණාට ඒවා බලද්දී අපි පේපර් එක ලොකු මිස්ටේක් එකක් අපිට ලකුණු 5ක් ගන්න තියෙන ප්‍රශ්නේ නමුත් අපිට ඒක අහිමි වෙන්න පුළුවන්. ඒ හින්දා අපි කලබල වෙන්නේ නැතුව පළවෙනියෙන්ම පේපර් එක පටන් ගද්දී ඉන්ස්ට්‍රක්ෂන්ස් කියන දේ වැදගත්. මම කතා කරන්න යන්නේ ටෙස්ට් 1 එක ගැන reading question එකක්. In reading question there are so many techniques. Matching is one of these. This question covers 5 marks. You can earn 5 marks from this question. It is easy.
ගොඩක් ලේසි. මේ ලකුණු 5 earn කරන එක මේනක හරිම ලේසි. වරද්දන්න ඕනෙම නැහැ. ඒ හින්දා තමයි අපි කියන්නේ ඉංග්‍රීසි ලේසි කියලා. ළමයි අමාරුයි කිව්වට. අර අපි කියවනේ ඔබ මොන මට්ටමක හිටියත් ඔබට ඉංග්‍රීසි විෂයට අදාළව ඔබ ලබාගත යුතු ලකුණු මට්ටම ඔබට සී සාමාර්ථයක් දක්වා යාමට ඔබ සී සාමාර්ථයක ඉන්නවනම් බී සාමාර්ථයක් දක්වා යාමට බී සාමාර්ථයක ඉන්නවනම් ඒ සාමාර්ථය දක්වා යාමට මේ ගමනේදී ඔබට ලේසියෙන්ම ලකුණු රැස් කරගන්න පුළුවන් ප්‍රශ්න තමයි මේ තියෙන්නේ නේද? අපි පටන් ගත්තේ බේසික්ම ඒවයි. අපි මාරුවෙමු ඊළඟට. මේ ඒත් එක්කම ශානිමිස් දැන් අපි හිතනවා නම් මේ මට තව දෙයක් හිතුණා රංගනස ඇඩ් කරන්න අපේ යම් දරුවෙක් ඉන්නවා නම් දැන් හැමෝගෙනම රීඩින් එකක් තියෙනවනේ තමුන්ගේ මට්ටම මොකක්ද කියලා. දුවේ පුතේ මේ ටෙස්ට් නම්බර් 1 එකත් එක්ක අපි රීඩින් මේ කොටස පටන් ගන්නේදී මේ පේපර් 1 එකනේ පටන් ගන්න අපි. පේපර් 1 එක තමයි මේ ලකුණු 40 තමයි ඕනම දුර්වල දරුවෙකුට ඉතාම ලේසියෙන් ගන්න පුළුවන් වෙන පේපර් එකේ ලකුණු ටික. ඒ නිසා පුළුවන් තරම් උත්සාහ කරන්න මේ මොහොතේ ඉඳලා පටන් ගන්න මේ ටෙස්ට් නම්බර් 1 එකේ ඉඳලා තියෙන ලකුණු ටික එකතු කරගන්න කොහොමද දැන් මේ ශානිමිස් ක්ලූ එක සිලෙක්ට් කරගන්න කියලා දෙන්නේ. කියන්නේ ප්‍රශ්නේ කියවුවම කොහොමද දුවලා පුතාලා උත්තරේ ගන්න ඉංගිය ගන්නෙ. ඒ අවස්ථාව තමයි පුතේ හරියට තේරුම් ගන්න ඕනේ පේපර් 1 එක. පේපර් 1 එක හරිම ලේසි. ලකුණු 40 බොහොම ලේසියෙන් ගන්න පුළුවන් ඕගොල්ලන්ට. So now on your screen Shanimis is going to talk about another question, that means the first question of the day. So in this question you are giving a matching question. Here on your left hand side you can see the situations, and on your right hand side you can see the utterances or the responses that you are giving accordingly. Now dear children, you have to use the numbers to match these situations with their utterances. Shanimis? Yes. Here මට තව එකක් කියන්න ඕනේ. මේකෙදි පුතේ අපිට දාන්න කියලා තියෙන්නේ නම්බර් එක. අපිට අනිවාර්යෙන් නම්බර් එක දාන්න කිව්වොත් නම්බර් එක දාන්න ඕනේ. තව එකක් මතක් කරන්න ඕනේ නීෂමිස්. question paper එකේ first paper එකේදී අපිට හැම writing questions දෙකට අමතරව අනික හැම question එකේදීම උදාහරණයක් කරලා දීලා තියෙනවා. එතකොට අපිට ඒ උදාහරණය අනුව ගියා නම් හරිම ලේසි. අයි වරද්ද ගන්න දෙයක් නැහැ. ලෙටර් එකද මොකක්ද කියලා බලන්න දෙයක් නැහැ. මේකේ උදාහරණයට අනුව ගියා නම් අපිට ලකුණු ස්කෝර් කරගන්න ලේසි වෙනවා. ඒ අනුව තමයි මෙතන පළවෙනි උදාහරණය දාලා තියෙන්නේ. අපි අර පිස්සර පේපර් එකේ දකින සතුටුම කොටසනේ 1 is done for you කියන කොටස නේද මෙන්නක. ඒ නිසා 1 is done for you පුතේ හැම එකේම එතකොට ඒක තමයි ශානිමිස් කියන්නේ මේ ෆලෝ කරගෙන යමු කියලා. ඒ කියන්නේ දැන් නිෂමිස් පේපර් එකක් සකස් කරනකොටම අර හැම මට්ටමකම දරුවෙක්ව කොහොම හරි විභාගයේ සමත් කරවනවා කියන බලාපොරොත්තු මේ පේපර්ස් ඇතුලේ තියෙනවානේ. ඒ වගේ නිසා අපිට මේ වගේ පුංචි hints දීලා තියෙනවා. ඒක ගයිඩන්ස් එකක් මේක. ඒ කියන්නේ ෆස්ට් එක දිහා බලලා the first one is done for you කියන එකනේ. ෆස්ට් එක දිහා බලලා ඒ අනුව අනිටික් කරන්න පුළුවන්. And we have to say that there are 3 reading questions, so altogether we can earn 15 marks. 3 reading questions. First paper එකේ first paper එකේ there are 3 questions covers 15 marks. ලකුණු 15ක් හම්බ වෙනවා ඔබට පළවෙනි ප්‍රශ්න පත්‍රයේදී මේ කියවීමට අදාළ කොටසට අනුව ප්‍රශ්න 3කට පිළිතුරු සපයන්න තියෙනවා. ඒ ප්‍රශ්න 3ෙන් ඔබට ලකුණු 15ක සංඛ්‍යාවක් හිමි කරගන්න පුළුවන්. අපි බලමු දැන් මේ වගේ ප්‍රශ්නයක් ආවම කොහොමද අපි මේකට අදාළ වෙන පිළිතුරු හොයාගන්නේ කියලා. We'll move on to the first question. A. Your friend passed his driving test. පුතේ මේක හොඳට බලන්න. ඔයාගේ යාළුවෙක් එයාගේ ඩ්‍රයිවිං ටෙස්ට් එක පාස් වෙලා. එතකොට එයාට සතුටු හිතෙන තැනක්. නේද? achievement එකක්. එයාගේ ජීවිතේ එයා ජයගෙන තියෙනවා. එතකොට ඒ වගේ තැනකදී අපි එයාට wish කරන්න ඕනේ. අපි කොහොමද wish කරන්නේ? නේද රංගන? ඔව්. දැන් සිටුේෂන් එක තමයි achievement. දැන් සිටුේෂන් එකදී මොකක්ද අපි කියන්නේ? මෙතනදී සිටුේෂන් එක තමයි එයා පාස් වෙලා තියෙන achieve කරලා තියෙනවා එයාගේ goal එකක්. එතකොට ඒ වගේ situation එකකදී අපි මොනවාද කොහොමද wish කරන්නේ? අපි congratulations කියලා තමයි wish කරන්නේ. Here look at the answer. From the utterances they are given congratulations. Right? Number 4. We have to put number 4 here. දැන් ශානිමිස් අන්ඩර්ලයින් කරේ දුවේ පුතේ ඔබට ක්ලූ එක. කොතනද ක්ලූ එක තියෙන්නේ? ප්‍රශ්නේ ඉංගිය කොතනද තියෙන්නේ? උත්තරේ ගන්න කියන එක. Right. Then we'll move on to the second one. දුවේ පුතේ ඊළඟට අහන්නේ your uncle is not well. Not well. What is the clue? Can you guess the clue? Yes. මම හිතනවා ඔයාලා guess කරන්න ඇති කියලා. මේකෙදි not well. uncle අසනීප වෙලා ඉන්නේ not well.
මේක තමයි අපේ ආයම හරි. right. හරි. දැන් ඔන්න නංගිලා මල්ලාට හොයාගන්න පුළුවන් දැන් මෙහෙම කියලා දෙනකොට මොන උත්තරේටද අපි උත්තරේ හොයාගන්න අපිට හැම වෙලාවෙම දීලා තියෙනවා නේද පොඩි හින්ට් එකක් දීලා තියෙනවා. දැන් අපේ මේ ශානි මිස් ඒ ඉංගිය තමයි හැම වෙලේම ඕනම වෙලාවක පුතේ ටෙස්ට් 1 එකේදී ටෙස්ට් 2 එකේදී හරිම පහසුයි ඒ ඉංගිය කොටස හොයාගන්න. බොහොම වෙලාවට මේක මේ එක්කෝ ෆ්‍රේස් එකක් වර්ඩ් ෆ්‍රේස් එකක් එහෙම නැත්නම් සමහර විට වචනයක්. එතකොට ඒක දැන් පළවෙනි එකේ past කියන්නේ යමක් true වෙනවා. එයා ඒක යමකින් යම්කිසි achievement එකක් ගත්තා. ඒ වගේ වෙලාවට සතුටුයි අපි කියන්නේ wow ඒක හොඳ දෙයක් නේ නම් congratulations සුබ පැතුම්. එතකොට දෙවෙනි අවස්ථාවේදී not well කියන අවස්ථාවට අපි ආවේ නේද ශානිවිස. ඒ කියන්නේ යම් කෙනෙක් අසනීපයිනේ. ඒ වගේ වෙලාවට අපිට දැනෙන්නේ යම්කිසි වේදනාවක් අපි හිතන්නේ එයාට ඉක්මනින් සුව වෙන්න ඕන කියන කාරණාව නේද මේනක. එතකොට හරි. ඔන්න අපි දැන් කොහොමද විභාගයට මේ රීඩින් වලට සම්බන්ධව මැච් කරන්න ප්‍රශ්නයක් ආවම අපි කොහොමද උත්තර හොයාගන්නේ කියන කාරණා පිළිබඳ කතා කරන ගමන් හිටියේ. අපි පුංචි විරාමයක් අරගෙන නැවත ජාතික පාසල ඉංග්‍රීසි විෂයට අදාළ පාඩම් මාලාවත් එක්ක එකතු වෙමු. දකින හිනහෙන සිත් ප්‍රබෝධමත් කරන්නට පසුබට නොවී පෙරටම යා යුතු බව පසක් කරන්නට අනාගත සෞන්දර්යයේ නිල්දියවර දියත් කරන්නට නර්තනය සංගීතය මවන සෞන්දර්ය සිරියෙන් වැලිමඩ විජය විද්‍යාලයේ සොයුරු සොයුරියන්ගේ නාදරංග වර්ණවත් කරාවි. අනාගත පරපුරක සෞන්දර්යාත්මක රූ රටාව නාද රංග තිස් එක රෑ පිරි ඉතිරී ගිය ගාලු මුවදොර පිටිය සුපිරි ගී තරු 31ක් පිරි දැවැන්ත වේදිකාව ෆ්ලෑෂ්බෑක් අඛණ්ඩ පැය 8ක සජීවී මෙහෙයුම ප්‍රාසංගික වේදිකාවේ දැවැන්තයා ජාතික රූපවාහිනිය සියලු සමීක්ෂණ වාර්තා බෙද දමමින් 2022 වසරේ දැවැන්තම ආකර්ශනීය විශිෂ්ටම සජීවී ප්‍රාසංගික අත්දැකීම ඔබට තිලින කළ වගයි. මේ දැවැන්ත සාර්ථකත්වයට උරතුන් ගාලු මෝදොර පිටියට පැමිණි ප්‍රේක්ෂක ඔබට ජාතික රූපවාහිනිය නැරඹූ ශ්‍රී ලාංකේය ප්‍රේක්ෂක ජනතාවට රූපවාහිනී YouTube, Facebook, වෙබ් අඩවිය හරහා එකතු වූ ලෝකයේ වෙසෙන සියලුම ශ්‍රී ලාංකිකයින්ට ජාතික රූපවාහිනියේ සහ සංචාරක ප්‍රවර්තන කාර්යාංශයේ ගෞරවනීය ස්තුතිය. යළිත් ළඟදීම මෙවැනි ප්‍රාසංගික අත්දැකීමකින් හමුවෙමු. නංගි මල්ලි ඔබ නැවතත් ජාතික පාසලත් එක්ක තමයි සම්බන්ධ වෙලා ඉන්නේ. හොඳයි. අපි ඔබට ප්‍රශ්නයකට පිළිතුරු සපයන ආකාරය කොහොමද ඔබ පිළිතුරු සපයන්න ඕන කියන දේ පිළිබඳ අපිට ශානිමිස් පැහැදිලි කරගෙන ගමන් හිටියේ. අපි නැවතත් ආරම්භ කරමු. කොහොමද දැන් ඉතුරු ප්‍රශ්න ටිකට උත්තර හොයන්නේ? අපි එතකොට ක්ලූ එක හොයාගන්න ඕනේ. ක්ලූ එකත් එක්ක තමයි මෙතනදී not well කියන එක තියෙන්නේ. එතකොට well බලන්න පුතේ 6ේදී 6 වෙනි ආන්සර් එකේ get well soon. එතකොට ඔයාලට වචනත් එක්කත් මැච් කරගන්න පුළුවන්. එතකොට අපිට ක්ලූ එක හොයාගත්තත් හරිම ලේසියි උත්තරේ හොයාගන්න. එතකොට දෙවෙනි එකට උත්තරේ your uncle is not well කියන්නේ එකට උත්තරේ එන්නේ number 6 get well soon. Then it is your sister's birthday.
මේකෙදි ඔයාලා ක්ලූ එක හොයාගන්න ඉක්මනටම. මේකෙදි බර්ත්ඩේ කියන එක තමයි අපේ ක්ලූ එක. අපි බර්ත්ඩේ එකකදී කරන්නේ විශ් කරන එක. අපි normally අපි විශ් කරන්නේ happy birthday කියලා. right? එතකොට මෙතනදී happy birthday කියන වචනේ නැති වුණත් මේනක මෙතනදී අපිට හොයාගන්න පුළුවන් ක්ලූ එක happy කියන එක තියෙනවා. බලන්න happy කියන එක තියෙනවා. එතකොට අපිට guess කරන්න පුළුවන් මේක තමයි answer එක කියලා. Many happy returns of the day. එතකොට C කියන එකට answer එක එන්නේ number 2. Many happy returns of the day. We'll move on to the next one. You did not hear what the teacher said. You did not hear. ඔයාට ඇහුනේ නැහැ. ටීචර් කියපු දේ ඔයාට ඇහුනේ නැහැ. අන්න ක්ලූ එක. හරිද? එතකොට එහෙනම් අපි ඒකට තමයි හොයන්න ඕනේ. ඔයාට ඇහුනේ නැත්නම් ඔයා මොන විදිහටද ටීචර්ගෙන් අහන්නේ? කොහොමද අහන්නේ? කොහොමද අහන්නේ මේ නීෂා? sorry You can ask sorry. Excuse me. Yes. ඒ වගේම තමයි you can ask I beg your pardon. Pardon කියන්නේ similar meaning එකක්. Excuse me එකටයි sorry කියන එකටයි. Right? Then you can go for the answer question D, you can get the answer 5. I beg your pardon. Next one. Your friend is going for an interview for a job. Interview. That is the main clue of that. Interview for a job. That is a new turn in his life. Right? එතකොට ඒකෙදි interview එකකදී අපි කොහොමද එයාට wish කරන්නේ? කොහොමද එයා interview එකකට මුණ දෙනවා නම් face කරනවා නම් කොහොමද අපි එයාට wish කරන්නේ? එතකොට අපිට wish කරන්න පුළුවන් wish you good luck කියලා. නේද මේනක ලේසි නේද අපි clue එකත් එක්ක සම්බන්ධ වුණාම. එතකොට E කියන question එකට we can get number 1. Right? Then the last one, your neighbor offers you a lift to school. Lift to school. That is the clue on that. Lift එකක් කියන්නේ help එකක්. අපිට කවුරු හරි උදව්වක් කරොත් අපි මොකෝ කරන්නේ රංගන? අපි අනිවාර්යයෙන්ම thank කරන්න ඕනේ. thank කරන්න ඕනේ නේද? එතකොට එහෙනම් thank you. Thank you කියන වචනේ අපිට එතනට use කරන්න පුළුවන්. Thank you number 3. It is very kind of you. එහෙම ලියන්නේ අපි politely ලියන්න ඕන වුණාම අපි it's very kind of you කියලා ලියනවා. ඉංග්‍රීසි භාෂාවේ නේද මේ ශානි මිස් ඕනම රෙස්පොන්ස් එකක් අපිට සාමාන්‍ය විදිහට කියන්න පුළුවන් වඩා polite විදිහට කියන්න පුළුවන්. දැන් අර කලින් අවස්ථාවේදී I beg your pardon කියන්නේ ඉතාලම politely අහන්නේ ටීචර් කෙනෙක්ගෙන් වගේ කෙනෙක්ගෙන්. sorry excuse me කියනට වඩා පුතේ ගොඩාක් polite. more formal. ගොඩාක් මේක formal. ඒ කියන්නේ ඉතාලම රාජකාරී ස්වරූපයක් තියෙනවා රංගනස formal කියන වචනේ පාවිච්චි කරා වගේම. ඒත් එක්කම අර it's very kind of you කියන්නේත් එහෙම තමයි. thank you එක තවත් බොහොම සුහදශීලීව ආචාරශීලීව කියන විදිහ. ඔන්න දැන් මේ විදිහට තමයි අපි කොහොමද පළවෙනි ක්වෙස්චන් එකට හනි ඊළඟට අපි දැන් කොහොමද මේ ලකුණු කොහොමද ලැබෙන්නේ කියලා බලමු. මේක ඊළඟ ක්වෙස්චන් එක මේක රංගන සර් තමයි මේගලට විස්තර කරලා දෙන්න ලෑස්ති වෙන්නේ. දැන් අපි ශානි මිස් අපිට කතා thank you ශානි මිස්. දැන් ශානි මිස් කතා කරේ අපේ නංගිල මල්ලාට කොහොමද මේ රීඩින් වලට සම්බන්ධව එක ප්‍රශ්නයක් මැචින් කියන ප්‍රශ්නයට අදාළව පිළිතුරු හොයනකොට අපි මොන විදිහටද පිළිතුරු හොයාගන්න ඕන කොහොමද අපිට ඒකට පිළිතුරු හොයාගන්න මොන වගේ hints අපි use කරන්න පුළුවන් කියලා තමයි අපිට මිස් කියලා දුන්නේ. දැන් ඒ වගේම රීඩින් වගේම වැදගත් කොටසක් තමයි රංගන writing කියලා කියන්නේ. අපිට දැන් මේක ගැන පොඩ්ඩක් explain කරන්න. Thank you Menaka. Hari. Writing. This is one of the questions. Actually not one, we have 2 questions in writing. ඔයදනවා paper 1 එකේ writing questions දෙකක් තියෙනවා. Test number 6 and test number 8. මේ ප්‍රශ්න දෙකටම ලකුණු හම්බෙනකොට assess වෙන්නේ මෙහෙමයි පුතේ. ඒතර ඔයාලට හම්බෙනවා content, language. මේ තමයි criteria. Content and language. Content වලට ලකුණු 2යි, language වලට ලකුණු 3ක් හම්බ වෙනවා. නිෂා මිස් structure එක කතා කරද්දී මේක පැහැදිලි කරා. So in total you will get 5 marks. Right. So our focus today is test number 8. You already know in test number 8 you are going to write a paragraph. Now we'll see. Right. Now read the question. Write a paragraph on one of the following topics. So you are given 2 topics. Topics දෙකක් දෙනවා 2 options. You are going to select only one. Unfortunately in term test papers Nisha miss we see some of the children try these 2 options on one of the following topics. එකයි ලියන්න ඕන. එක topic එකක්. Right? Length of the answer.
I have written here. නිශාමිස් මුලින්ම ස්ට්‍රක්චර් ගැන කතා කරද්දී කිව්වා length එක හරි වැදගත්. මෙතන ලියන්න තියෙන paragraph එක. Only one paragraph. So when you write a paragraph, length is very important. Why? You are not going to write essay type, not an essay. එක දිගට ලියන්න නැහැ. එතකොට length එක මෙතන යන්නේ 50 to 60 words. Minimum 50 words and maximum 60 words. We are instructing you not to exceed the word limit. Exceed කරන්න එපා. වචන සීමාව එහා යන්න එපා. ඒක අපි length of the answer is very important කියන්නේ. ඊට පස්සේ අපි බලමු assess කරද්දී මොනවද සලකා බලන criteria එක. This is very important. I'll quickly read. If 0 marks are awarded for content, do not award marks for language. These instructions are for teachers actually when assessing. Right? Assess කරද්දී කියනවා ඔයා content එකට මම කලින් පැහැදිලි කරා කලින් එකට ගියොත් එහෙම content එකට ලකුණු දෙකක් හම්බ වෙනවා. එතන මේ content වල ලකුණු බිඳුවයි නේ. ඒ කියන්නේ ඔයා ලියන දේවල් ඔක්කොම irrelevant. අදාළ නැත්තම් ඔයාට ලකුණු හම්බ වෙන්නේ නැහැ language එකට. ඊපස්සේ දෙවෙනි point එක if 0 marks are awarded for language, do not award full marks for content. ඒ කියන්නේ language එකේදී ඔයාගේ grammar errors ගොඩයි නම් ඔයාගේ spelling mistakes ගොඩයි නම් අපි කොහොම එක sentence එකක්වත් grammatically correct නැත්තම් දෙන්න එපා කියනවා full marks for content. ඔයා content එකේ මොනවා හරි ගැලපෙන දේවල් ලියලා තියෙනවා. හැබැයි grammar ඔක්කොම වැරදි. එනවාට එක ලකුණකට වඩා හම්බ වෙන්නේ නෑ. content එකට අවශ්‍ය ලකුණු දෙකම හම්බ වෙන්නේ නෑ. Keeping in that in your mind, we'll move on to our question. Right. Now අපි කතා කරමු content එක ගැන. ඔයා ලකුණු දෙකම හම්බෙන්නේ meaningful paragraph with required length. ඔයා meaningful paragraph එකක් ලියනවා required length එකෙන්. ඒ කියන්නේ 50 to 60 words කියන range එකේ ලියලා තිනවා. ඔයාට ඒ ලකුණු දෙකෙන් දෙකම හම්බ වෙනවා. හැබැයි ඔයාට එක ලකුණක් හම්බ වෙනවා insufficient content. content එක මදි නම් වාක්‍ය දෙකක් විතර වචන 20ක් 25ක් ලියලා තියෙනවා. ඊට පස්සේ ඔයා question එක නිකම්ම copy කරලා තියෙනවා. සමහර ළමයි ඉන්නවා question එකම ලියනවා. එහෙම නැත්නම් ලියන දේ totally irrelevant. අදාළ වෙන්නෙම නැහැ. එවැනි අවස්ථාවක ඔබට කිසිදු ලකුණක් හම්බ වෙන්නේ නැහැ. Now we'll see how language is assessed. Right? මම කියවා language වලට 3 marks හම්බ වෙනවා කියලා. ඔයාට ලකුණු 3ම හම්බ වෙනවා. මේනක ළමයින්ට almost no errors. මෙතන almost කියන්නේ සම්පූර්ණ හරි නැහැ. සම්පූර්ණ ඔක්කොම හරි වෙන්න ඕනේ නැහැ. errors එකක් දෙකක් තියෙන්න පුළුවන්. almost no errors. well connected sentences. sentences හොඳට connect වෙලා තියෙන්න ඕන. correct spelling and punctuation. correct spelling and punctuation. punctuation marks කියද්දී නිශාමිස් පැහැදිලි කරා capitalization, comma, full stop ඒවා තියෙන්න ඕන. ඊට පස්සේ මෙතන ලකුණු දෙකක් හම්බ වෙනවා. ඔයාට some errors කීපයයි හැබැයි well connected sentences තියෙන ඕන. ඒ වගේම spelling and punctuation වලත් errors දෙකක් වගේ තියෙන්න some errors තියෙන්න පුළුවන්. ගොඩක් errors තියෙන්න බෑ. මේ ඔයාට හම්බෙන්නේ එක ලකුණයි only one or two correct sentences. ඔයා එක වාක්‍යයක් නම් හරියට ලියලා තියෙන්නේ නැත්නම් වාක්‍ය දෙකක් නම් හරියට තියෙන්නේ. ඔයාට හම්බෙන්නේ අර ලකුණු තුනෙන් එකයි. හැබැයි ඔයාට එක ලකුණක්වත් හම්බෙන්නේ නැහැ all sentences incorrect for language. Hope that is clear to you. Let's move on to a question, right? Writing a paragraph. Test number 8. So you are given 2 options. I have taken only one option for our convenience. පහසුවට මම එක option එකක් අරන් තිනවා my best friend. දැන් අපි මේක focus කරන්නේ ගොඩක් දැන් මේ paper එකට ලකුණු ගන්න ගොඩාක් try කරන කෙනෙකුට. ගොඩාක්ම try කරන කෙනෙකුට support එකක් වෙන්න තමයි අපි මේ basic level එකේ ඉඳන් යන්නේ කියලා නිශාමිස් මුලින්ම පැහැදිලි කරා. අපි දැන් බලමු my best friend. මේක තමයි topic එක. දැන් මේ වගේ topic එකක් හම්බුණා it's an easy task, right? හරිම ලේසි කියලා හිතනවා but content is very important. ඔයාට content එක ලකුණු දෙකක් හම්බ වෙනවා. So whenever you are given a topic පුතා මොන topic එකක් හම්බුණත් take a little time. මිනිත්තුවක් දෙකක් කරන් plan what you are going to write in the content. content එකේ මොකද්ද ලියන්නේ කියන එක ඉස්ලාම් කල්පනා කරගන්න plan කරගන්න. If you have a blank paper you can simply just jot down what are you going to write, the points, main points, and then you can elaborate on that. කොලයක් අරගෙන ඔයාගේ content එක මොනවද ලියන්නේ කියලා jot down කරගන්න. හිමීට පොඩි point වලින් ලියා ගන්න. ඊට පස්සේ ටික ලස්සන plan කරලා ලියන්න පුළුවන්. ඒතර content වලට දාලා ලකුණු දෙකම ඔයාලට ගන්න පුළුවන්. දැන් අපි මේක කියමු බලන්න. My best friend is Yanoli. She is 15 years old. She is fair in complexion and has short black hair. She is a silent and well-mannered girl. We sit, study and play together. We help each other and share our meals too. I love her very much because she is a friend in need and a friend indeed. Right. So if you count the words, you can see there are 59 words. So I am within the word limit. ගොඩක් වෙලාවට මේ ප්‍රශ්න වලට පිළිතුරු ලියනකොට රංගන සර් අපිට පහසෙන්ම ලකුණු ලබා ගන්න පුළුවන් කෙටි වාක්‍ය වලට යනවා නේද? අනිවාර්යෙන්. ගොඩක් හොඳ පොයින්ට් එකක් මේනක. Thank you for remembering that. Right. හැම වෙලේම
ලොකු sentences ලියන්න එපා. දිග long sentences ලියන්න එපා. ඔයාලගේ මේ මේනක අක්කා කිව්වා වගේ කෙටි වාක්‍ය වලට යන්න. එතකොට grammar errors නැතුව ඔයාලා ලස්සනට ලියා ගන්න පුළුවන්. රංගස දැන් මේ වගේ topic එකක් ආවම මට තව දෙයක් මතක් කරන්න තියෙනවා. දුවේ පුතේ මේ අපේ all level paper එක ගොඩක් වෙලාවට set වෙන්නේ අපි කියන paper එක compile වෙන්නේ 10 11 textbooks දෙකත් එක්ක. එතකොට මේ වගේ කවුරු හරි කෙනෙක් ගැන පුද්ගලයෙක් ගැන වගේ ඕගොල්ලන්ට විස්තර කරන්න ආවොත් ඔයගලන්ට මතක් වෙන්න ඕන ඔයගලන්ගේ grade 10 වල first unit එක people කියන එකේ අපි qualities ඒත් එක්කම ඔයගලන්ගේ features මේ වගේ දේවල් විස්තර කරනවා. ඒ නිසා appearance කරනවා නේද? ඔව්. එතකොට අපි කොයි වෙලාවකවත් අපිට කාටවත් කියන්න බෑ අපේ paper එකේ කොහෙවත් අපි නොදන්න තැනකින් අහන්නේ ඔක්කොම ඔයගලන්ට textbook එකත් එක්ක match වෙන ඒවා. දැන් මේ best friend කියනකොට මේ විදිහටම ඔයගොල්ලෝ appearances qualities features මේ දේවල් අපි කතා කරනවා නේද රංගන සර්? අනිවාර්යෙන්. thank you Nisha miss. ඔයාලා ගියොත් එම workbook එකට workbook එකේ මේ වගේම example එකක් තියෙනවා. පොඩි text එකක් තියෙනවා. හරි. Now look at this. Complexion. Nisha miss කිව්වා වගේ in grade 10 unit 1 you are given these vocabulary items. Complexion. What do you mean by complexion? Yes, complexion means skin color, right? The color of your skin. So you can see some examples. We usually write complexion, fair in complexion, dark in complexion, tan, right? And then see this example, Senuri is fair in complexion. So I have written one sentence using that vocabulary item, Senuri is fair in complexion. Same thing you can write in another structure, Senuri has a fair complexion. ඔයාලට මේ structures දෙකම පාවිච්චි කරන්න පුළුවන්. No problem, no issue. Right. Then I have used another word, well-mannered. You know that. Well-mannered means polite and disciplined. Another one, indeed. ඔයාලට මතක ඇති කලින් passage එකේ අපිට ගලමු නෑ ඕනේ. කලින් passage එකේ last line එක she is a friend in need and a friend indeed. It's a saying. It's a quote. See, in need means real. Indeed, sorry. Indeed means real or actual. Indeed friend. In need කියන අවශ්‍යතාවය. දැන් අපි කියනවා අවශ්‍යතාවය ළඟ ඉන්න මිතුරා තමයි සැබෑම මිතුරා. Right. A friend in need is the friend indeed. එතනදී මේනකා කිව්වා වගේ රංගන අර short sentences තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඔයා නේද? අනිවාර්යයෙන්. හරි. දැන් ඔයාලා ලියනකොට use of pronoun is really important. Pronoun පාවිච්චි කරනවා. You are not going to repeat the same thing. For example, my best friend is Yenuli. Yenuli is fair in complexion. Yenuli reads well. Something like that. You don't write Yenuli, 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 Yenuli. එනකොට අපිට පාවිච්චි කරන්න පුළුවන් pronoun. ඒතර writing ලස්සනයි. ඊට පස්සේ word order. මේක තමයි අපි ළමයින්ගේ දකින්න ගොඩක්ම ලොකු error එකක්. වාක්‍ය ලියනකොට word order එක වැරදි. ඒ කියන්නේ subject, verb order, simple word order එක. Now look at this. My best friend. Right. My best friend is Yenuli. She is 15 years old. She is fair in complexion and has short black hair. She is a silent and well-mannered girl. මම මේ part එක වෙනම color එකකින් highlight කරලා තියෙනවා. Why? ඇයි ඒ? ඔයාලට පේනවා ඉතින් මේ part එකේ තියෙන Yenuli ගැන introduction එක. එයාගේ නම, ඊට පස්සේ එයාගේ age එක, ඊට පස්සේ එයාගේ complexion එක, ඊට පස්සේ එයාගේ hair, ඊට පස්සේ එයා silent and well-mannered girl. It's simply introduction එකක් එයාට දීලා තියෙන්නේ. එහෙනම් මම මෙතන කියන උත්සාහ කරන්නේ ඔයාලා paragraph එකක් ලියනකොට ඒ paragraph එක තුලත් format එකක් තියෙනවා. එහෙනම් අපි පටන් ගන්නේ පොඩි introduction එකක් දීලා. එහෙනම් my best friend නම් Yenuli ගැන පොඩි introduction එකක් දෙනවා. අපි කියමු ඊගාවට එක. ඊගාවට එකම වෙනම පාටකින් highlight කරලා තියෙනවා. We sit, study and play together. We help each other and share our meals too. ඒක වෙනම පාටකින් තියෙනවා. ඒක තමයි ඒකට content එක. Introduction ඊට පස්සේ content. බලන්න අන්තිම part එක. The last part I have highlighted in a different color. I love her very much because she is a friend in need and a friend indeed. So මේක තමයි conclusion එක. අපි conclude කරනවා. Why I like her? Why Yenuli becomes my best friend? Because she is a friend in need and a friend indeed. Right. හරියට බර්ගර් එකක් වගේ නේද? හරියටම බර්ගර් එකක් වගේ. අපි ඉගෙන ගනිද්දී අපි කියන පුතේ සාමාන්‍යයෙන් දුවේ පුතේ මේ බර්ගර් ෆෝමැට් එකට තමයි අපි පැරග්‍රාෆ් එකක් ලියන්නේ කියලා උඩ ලේයර් එකක් ඒ කියන්නේ ලස්සනට පළවෙනි වාක්‍යයක් මැද කන්ටෙන්ට් එක හොඳට දානවා යටට ආයෙ අර බන් ලේයර් එක තියනවා වගේ ඔයගොල්ලෝ කන්ක්ලූෂන් එකක් ලස්සනට ලියන්න. නිකන් බර්ගර් එකක් මතක තියාගෙන ලියන්නකො ලස්සන පැරග්‍රාෆ් එකක් ඊළඟ පාර නේද? ඔව්.
එන අපි ඒකට අපි ඒ වගේම කියනවා නිශාමිස් බර්ගර් අප්‍රෝච් කියලා. බර්ගර් එකක් මගේ උඩම තියෙනවා টොප් එක බන් එකක්. ඊට පස්සේ මැද වල ආසම පාර්ට් එක චීස් නේද? Salad, ඊට පස්සේ ආයෙත් ඔයාලට බන් එකක් තියෙනවා යටම බොටම් එක. එතකොට introduction first bun, in the middle you have that filling, that is actually content, and again at the bottom you have that bun, that is the conclusion. Excellent. Super. Right. Then when it comes to this paragraph writing, the format simply is introduction, details, conclusion. So introduction එකේ මොන topic එකද? දැන් අපි අද ගත්තේ simple topic එක my best friend. අපි හිතුව වෙන topic එකක් ආවද? මොනවද අපි සාමාන්‍ය common topics. ඔයාලා මේ වෙනකොට past papers refer කරනවා නම් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ඉන්න topics මොනවද කියලා. එතකොට සාමාන්‍යයෙන් ඉන්න පුළුවන් my best friend, my favorite festival, ඊට පස්සේ තව තියෙන්න පුළුවන් a place I visited recently. එතකොට පොඩි introduction එකක් දෙන්න ඕන ඉස්සෙල්ලාම. ඒක වාක්‍යයක් වෙන්නත් පුළුවන්, වාක්‍ය දෙකක් වෙන්නත් පුළුවන්. ඒකට details හරි වැදගත්. ඊට පස්සේ අපි conclusion එකක් දෙන්න පුළුවන්. අපි එක topic එකක් ගමු. Write a paragraph on one of the following topics. So මේක තමයිනේ question එක test number 8 වල. Now see the two options given. A, my favorite sport. B, an unforgettable trip. So I'm going to give you some time and organize your ideas. එතකොට අපිට මේ question එකට එනකොට test number 8 වල writing a paragraph මම ඉස්ලාම කිව්වා කොලයක් අරගෙන topic එක දිහා කල්පනා කරලා take 1 or 2 minutes and then jot down all the facts, everything that may come into your head. ඔයාගේ ඔළුවට එන හැම දෙයක්ම මේ කොලේ ලියන්න. ඊට පස්සේ ඒ ටික අපි organize කරගන්න. ඔයාට ලියලා ඉවරනම් පස්සේ හිතෙන්න පුළුවන් no I'm not going to write this. It's not necessary. ඒ වගේ දේ cut down කරලා දාන්න. ඊට පස්සේ ඕනම ටික විතරක් අරගෙන ඊට පස්සේ මොකද කරන්න ඕන? අර points ටික ලස්සනට structures වලට දාන්න. මම මෙතෙන්දි මතක් කරන්න කැමතියි simple structures පාවිච්චි කරන්න. දැන් ඔයාලගේ මේනක අක්කා කලින් කිව්වා අපි හැම වෙලෙම ලියන්න ඕන කෙටි sentences. ඒතර grammar errors අඩු කරගන්න පුළුවන්. So what is the most common structures we have in English? There is there. And ඊට පස්සේ verb order, subject verb object word order එක follow කරන්න. අපිට ලකුණු දෙන්න ගියපුවාම grammar errors ගොඩක් හම්බෙන්නේ මේ word order එක පටලවා ගත්තාම. ඒක වැරදුනහම. රාමනස subject verb object අපි පොඩ්ඩක් ආයෙ පාරක් කියමුද නිකන්. ඔව්. එතකොට අපි simple sentence එක ගමු. අපි යමු කලින් example එකටම. ඉතින් බලන්න. Right. My best friend is Chenuli. She is 15 years old. She is fair in complexion and has short black hair. She is a silent and well-mannered girl. She is fair? Oh, මෙතනින් ගමු අපි. We sit, study and play together. මෙතනින් මම ගන්නවා we sit together ගමු. We sit together. මම පටන් ගන්නවා sit කියන එකෙන්. What is sit? sit කියන වදන action එක. action එකක් නම් අපි verb. මේක ඉස්සරහට අපි පාඩමක් කරනවා. simple lesson එකක් කරනවා. ඒකට මම තව ටිකක් පැහැදිලි කරන්නම්. sit. Who sits? කවුද වාඩි වෙන්නේ? We. අපි. You know, we තමයි subject එක. Right? People. We subject. It was a action එක verb. Sit. We sit together. මෙතන object එකක් නැහැ. We sit together. දැන් මෙතන very important. මම actions තුනක් join කරලා තියෙනවා. ඔයාලට කරනවා we sit together, we study together, we play together. එතකොට odd කැතයි. එකම sentence එක repeat වෙනකොට කැතයි. හරිද? When it comes to speaking, repetition is really beautiful. But in writing, we have to avoid repetition. ඔයාලා ලියන්න ගියපම් පුතේ repetition අඩු කරනවා. කතනේදී repetition හරිය ලස්සනයි. Poetry වලත් repetition ලස්සනයි. ඒක ටෙක්නික් එකක්. පුනරාවර්තන repetition. නැවත ලියන එක. හැබැයි writing වල paragraph එකක් ලියනකොට repetition කියන්නේ අපි avoid කරන්න ඕනේ. ඒ නිසා ඒක avoid කරන්න මම මොකද කරලා තියෙන්නේ? We sit together, we study together, we play together. මේ කොම කරන්නේ එකම subject we. ඒ නිසා මම verb එක කඩලා අරන් තිනවා we sit, study and play together. අනේ වගේ පොඩි techniques අපි ඉස්සරහට කතා කරමු. අද අපිට ඕන කරලා දුන්නේ මේ structure එක කතා කරලා simply two questions කතා කරන්න. හරි. අපි හිතමු මේනක. හරි. ඊට පස්සේ මම ආයෙත් කැමති last line එකට එන්න. I love her very much because she is a friend in need and a friend indeed. Because you know that it's a conjunction. Connective. මේ වගේ දේවල් පාවිච්චි කරන language එක ලස්සන කරගන්න. තව writing වලදී තවත් වඩාත්ම වැදගත් දෙයක් තමයි how we can make our writing beautiful. අපි කොහොමද අපේ writing ලේඛනය ලස්සන කරගන්නේ? ඔයාලා දන්නවා techniques පාවිච්චි කරන්න මොනවද කියලා. We simply use adjectives and adverbs to make our writing more beautiful. ඔයාලා දන්නවා adjectives කියන්නේ මොකක්ද කියලා ඉස්සරහට අපි පාඩම් වලදී කතා කරමු නාම විශේෂණ. So when you want to describe nouns, you use adjectives. When you want to describe verbs, you use
adverbs. අපි කතා කරන ඉස්සරහට adverbs වලින් verb විතරක් නෙමෙයි තවත් adjectives විස්තර කරන්නත් පුළුවන් පොඩි දේවල් අපි ඉස්සරහට කතා කරමු. දැන් මේකේ ආයෙත් වෙන last sentence එකට I like her because she is a friend in need and a friend indeed. දැන් මම ඔයාලට කියන්න කැමතියි ඔයාලා එකතු කරලා තියාගන්න මේ වගේ phrases ටික. දැන් හැමතැනම internet. Everybody has a phone. Right? Just Google and collect number of utterances, sayings, proverbs, quotes and by heart them. මතක තියාගන්න. දැන් මෙතන මම කියනවා she's a friend in need and a friend indeed. ඒ කියන්නේ අවශ්‍යතාවට අපිට ළඟට ඉන්න විතර තමයි අපිට උදව්වට එන විතර තමයි සැබෑම විතර. යෙනුලි කියන්නේ ඒ වගේ කෙනෙක්. ඒ කියන්නේ මේක ලියන කෙනාට ඕන වෙලාවට යෙනුලි අවශ්‍යතාවට ඉන්නවා. ඒ වගේ ලස්සන කෝට් එකකින් මෙයා ඒක අවසන් කරනවා. ඒක තමයි එතකොට එයාගේ කන්ක්ලූෂන් එක. හරි. හරිනේ මේක අහන්න. ඔව් අපි එතකොට කොහොමද මේ රයිටින් ස්කිල් එකත් එක්ක ලියන්නේ අපේ ලියනකොට පේපර් එකට පිළිතුරු ලියනකොට විශේෂයෙන්ම මේ අපි කියන්නේ පුංචි රචනාවක් ලියනවනේ කියන එක නිසා දැන් මෙහෙම ලියනකොට මොන වගේ දේවල් ගැනද සැලකිලිමත් වෙන්න ඕන කියලා අපිට රංගන සර් කිව්වා. දැන් රංගන සර් මේ දැන් සර් මේ විදියට අපේ නංගිලා මල්ලිලා පිළිතුරු ලියලා තියෙන ප්‍රශ්න පත්‍ර ගණනාව පරීක්ෂා කරලා තියෙනවනේ. වැඩිපුරම අපේ නංගිලා මල්ලා මොන වගේ වැරදිද කරලා තියෙන්නේ? Thank you for asking that, Menaka. Very good question. ඇත්තටම ගත්තොත් එහෙම වැදගත්ම දේ මෙතෙන්දී අපේ content එක. ගොඩක් කට්ටියට මොනවද මේකේ ලියන්නේ කියන එක අමතකයි. So before we write anything, we need to think of our audience. That means we are writing something for someone to read. Most people forget it. අපි මොනවා හරි දෙයක් ලියන්නේ තව කෙනෙකුට කියවන්න කියලා. ඒකට කියවද්දී ඒකේ මුකුත්ම නැත්තම් you are totally lost. ඒකයි මම content is very important. content එකෙන් ඔයාලා fit නම් language එක ලස්සනට හැදිලා එනවා. ඉස්සෙල්ලා මේකයි මම කිව්වේ take a paper, piece of paper and jot down everything that may come into your mind regarding the topic. Jot down කරාම maybe it can be a word, maybe 2-3 words. ඊට පස්සේ ඔයාලට පුළුවන් ලස්සනට ඒක grammar pattern එකකට දාගන්න. පොඩි structures ඔයාලා ඉගෙන ගන්න පන්තියේ ටීචර්ත් එක්ක. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒක ලස්සන structures වලට දාන්න. අපි මෙම නෙදරංගනස් අපි 10 11 උගන්වද්දී සාමාන්‍ය mind mapping කියලා මේක කරනවා. අපේ දුවලා පුතාලා දැන් ඔගොල්ලෝ අවුරුදු දෙකක් 10 11ත් ඉඳලානේ මේ දැන් පුතේ විභාගෙට ලියන්නේ. එතකොට ඔගොල්ලෝ දන්නවා මේ අපි mind mapping කියලා දීලා තියෙන මතක දාර මැද circle එකක් ඇඳලා ඒකේ අපේ topic එක ලියලා ඊතල දාලා නෙදරංගනස් අපි mind mapping කරනවා. එතකොට mind map එක තමයි මේ රංගනස් කියන්නේ. ඒ වෙලාවට අපිට map විදිහට කරන්න වෙලා නැහැනේ. අපි ටක් ගාලා jot down කරගන්නවා the things come to our mind and then we organize and we make small sentences, very simple sentences, and we connect them one by one. That is how we write down the paragraphs and that's it. Of course, and Nisha miss මෙතන මට තව විනාඩියක් ගන්න. මෙන්න කියන වැදගත්ම දේ අද අපි මේ ටිකක් ඉක්මනට කිව්වේ අද ස්ට්‍රක්චර් එක කතා කරා Nisha miss ඊට පස්සේ එක ක්වෙස්චන් එකක් අරගෙන ඒකේ clues කතා කරා රීඩින් වල Shani miss මට ඕන කරා රයිටින් වලදී එක ක්වෙස්චන් එකක් ගන්න. ඒක අපි paragraph writing, that is test number 8. හැබැයි අපි ඉස්සරහට පාඩම් වලදී කොහොමද මේ simply sentences, grammatically correct sentences ලියන්නේ කියලා in detail කතා කරනවා. නිසා අද කෙනෙකුට තේරුම් නැත්තම් we are asking you to be wait please. Yeah, join again and again and learn this. Yes, Menaka. ඒ වගේම තමයි ශානිමිස් අපි කියමු දැන් පොඩි කාලයක් තියෙන්නේ. හැබැයි මේ පොඩි කාලය තුළදී අපිට අපේ නංගිලා මල්ලාට මේ ඉංග්‍රීසි විෂයෙන් කොහොම හරි හොඳ සාමර්ථ්‍යයක් ලබාගෙන මහන්සි වෙන්න පුළුවන්. මේ පොඩි කාලය තුළ අපිට මොන වගේ දේවල්ද කරන්න පුළුවන් කියලා අපි ඉක්මනට කියමු. මේ මේනකා මේ කාලය තුල මම හිතන රංගනසේ ශානිමිස් මාත් එක්ක ඇග්‍රී වෙයි. අපි ඔක්කොම 10 11 ගුරුවරු මේ පැනල් වල යන අය නිසා සාමාන්‍යයෙන් අනිවාර්යම දේ තමයි දැන් කරන්න ඕන papers. අනිවාර්යෙන් activities. ඉංග්‍රීසි papers වලට හොඳට උත්තර ලියන්න නම් දිගින් දිගටම දුවේ පුතේ අනිවාර්යෙන් past papers, model papers පටන් ගන්න. Without doing activities you won't be able to earn a good mark. Definitely it's a must. දැන් හරි. දැන් අපි හිතන මාර්තු අග බොහෝ දුරට අපි විශ්වාස කරන අපේ දැනුම හැටියට මේනක අප්‍රේල් වගේ වෙනකොට විභාගේ පටන් ගනි. එතකොට හොඳටම ඇති මාස 3ක් යන මේනක ඕනටත් වඩා වැඩි ලොකු කාලයක්. ඕනම මහන්සි වෙන දරුවෙකුට වැඩිපුර papers කරන්න, activities කරන්න කැමති නම් දුවේ පුතේ ඉස්සෙල්ලාම test number 1 activities ඔක්කොම කරගෙන යන්න. එතකොට ඔයාගේ ඔළුවට එනවා test 1 එකේ format එක මොකද්ද? ඔයා දවසක writing මේ paragraph writing ඔක්කොම අරගෙන කරන්න. ඒ වගේ තමයි මේනක යන්න ඕන. හොඳයි. ඔන්න නංගේ මල්ලේ සෑම සතිය දෙනකම අඟහරුවාදා අපි එනවා ඔබේ නිවසට ජාතික පාසල ඉංග්‍රීසි විෂය පිළිබඳව ඔබව දැනුවත් කරන්න. ඔබත් එක්ක එකතු වෙලා ඔබේ විභාගයෙන් ඔබට ඉංග්‍රීසි විෂයට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න අවශ්‍ය වෙන මාර්ගය පෙන්වන්න. ඉතින් අපේ සර්ටයි මිස්ලා දෙන්නටයි ස්තුතියි. අපි ලබන සතියේත් නැවත මුණ ගැහෙමු. එහෙනම් නංගී මල්ලි අපි සූදානම් අදට ඔබේ නිවසෙන් සමුගෙන යන්න. හෙටත් ජාතික පාසල ඔබ වෙනුවෙන් තියෙනවා. ඉතින් සතිය දින 5ම ජාතික පාසලත් එක්ක සවස් 4ට ආදරෙන් එක් වෙන්න කියලා ඉල්ලා සිටමින් අපි සමු ගන්නවා ඔබට අයිබෝවන්.